Hi guys, ඔයගොල්ලෝ අද ඇවිල්ලා ඉන්නේ මේ මොකද මේ ඇබර්ඩීන් ඇල්ලට. අර තියෙන ඇබර්ඩීන් ඇල්ල. හොඳටම වහිනවා. මාර වැස්සකට අහු වෙලා ඉන්නේ. මේ දවස්වල එන්න එපා. වහිනවා. බහින්න බෑ. මාර ගැඹුරයි. මේ ඉන්නේ මෙයා තමයි අපිට පාර කිව්වේ. කාගෙන්වත් ඇහුවේ නෑ හැබැයි. ෂෝට් එකක්. මෙයා පල්ලෙහාට එනකන් අපිව හරි පාර එක්කන් ආවා හැබැයි. අර එහා පැත්තේ. එහා පැත්තේ පේනවා ඇති. ඒ පැත්තෙන් එන අයට කලවැල්දෙනිය පැත්තෙන් එන කට්ටිය තමයි අර ඇවිල්ලා ඉන්නේ. මේ පැත්තෙන් තමයි ගිනිගත් හේන පැත්තෙන් එනවා නම් ගිනිගත් හේන ඇල්ල උඩ පැත්තෙන් එනවා නම් ඇල්ල උඩ පැත්තෙන් එනවා නම් අර පැත්තේ කබාන තියෙනවා ඕන නම් ඔයගොල්ලන් ආතල් එකේ ඉන්න පුළුවන්. මේ දවස් ටිකේ නම් වතුර පොඩ්ඩක් වැඩි. පල්ලටත් යන්න පුළුවන් කියලා. මෙතනින් පල්ලට යන්න පුළුවන්. අර වැල්ලටත් යන්න පුළුවන් ඈත පේන. සායන කාලෙක ඉන්න ඕනේ නැත්තම් බැහැ. එච්චරයි.